සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා වෙබ් ඩිසයිනින් කරන අයට අදාළ වෙන නැත්නම් වෙබ් ඩෙවලොප්මන්ට් එකක් අපි කරාම සරලවම කිව්වොත් වෙබ් අඩවියක් අපි නිර්මාණය කළාට පස්සේ මේ වෙබ් අඩවිය එක එන්වයරන්මන්ට් එකකින් නම් අපිට තව එන්වයරන්මන්ට් එකකට මූව් කරන්න වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් අපි වෙබ්සයිට් එක අපේ ලෝකල් කම්පියුටර් එකේ හදාගෙන යනවා. ඉතින් අපේ වෙබ් එක අපේ ලෝකල් කම්පියුටර් එකේ හැදුවට පස්සේ අපිට ඕන මේ වෙබ් එක පබ්ලිෂ් කරන්න. ඒ කියන්නේ අන්තර්ජාලයට මුදාහරින්න. ඒතර වෙබ් එකක් පබ්ලිෂ් කරනකොට අපේ කම්පියුටර් එකේ තියෙන වෙබ් එක අපි වෙබ් සර්වර් එකක් අරගෙන එහෙම නැත්නම් වෙබ් හොස්ටිං එකකට මූව් කරගන්න ඕන. ඉතින් මේ සෙෂන් එකේදී කතා කරමු කොහොමද අපි වෙබ් එකක් මේ විදිහට එක එන්වයරන්මන්ට් එකකින් තව එන්වයරන්මන්ට් එකකට මූව් කරන්න කියන එක. ඉතින් මම මේකෙදි කතා කරන්නේ අද කොහොමද WordPress වලින් හදපු වෙබ්සයිට් එකක් එක එන්වයරන්මන්ට් එකකින් තවත් එන්වයරන්මන්ට් එකකට මූව් කරන්න කියන එක. ඒතකොට මේ ටෙක්නික් එක මේ විදිහටම පාවිච්චි කරලා ඔයාගේ කම්පියුටර් එකේ තියෙන වෙබ් එක කෙලින්ම වෙබ් හොස්ටිං එකකට මූව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙබ් හොස්ටිං එකක තියෙන එකක් තව වෙබ් හොස්ටිං එකකට මූව් කරන්න පුළුවන්. හරි අපි එහෙනම් සෙෂන් එකට යමු. මේකෙදි පිළිවෙලට මම කතා කරනවා කොහොමද මේක ස්ටෙප් බයි ස්ටෙප් කරන්න කියලා. හරි දැන් මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් මම හදලා තියෙන වෙබ්සයිට් එක. ඉතින් මට ඕන මෙන්න මේ වෙබ්සයිට් එක දැන් තියෙන්නේ මගේ ලෝකල් කම්පියුටර් එකේ මේක හදලා තියෙන්නේ. මේ තියෙන්නේ ලෝකල් හොස්ට්. ඒතකොට ලෝකල් හොස්ට් එකේ මම වෙබ්සයිට් 2 කියලා ෆෝල්ඩර් එකක් හදලා ඒක ඇතුළේ තමයි මේ වෙබ් එක හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේක තියෙන්නේ මගේ ඩෙවලොප්මන්ට් එන්වයරන්මන්ට් එකේ කියන්නේ මගේ ලෝකල් කම්පියුටර් එකේ තියෙන්නේ. ඉතින් දැන් මට ඕන මේක පබ්ලිෂ් කරන්න. ඒ කියන්නේ ඉන්ටර්නෙට් එකට එහෙම නැත්නම් අපි අන්තර්ජාලයට මුදා හරින්න ඕන වෙබ් එක පබ්ලිෂ් කරන්න ඕන. ඉතින් මං ගාව තියෙනවා හොස්ටිං එක සහ ඩොමේන් එක අරගෙන. ඒතර හොස්ටිං සහ ඩොමේන් මේ විදිහට අරන් සෙටප් කරලා WordPress එක අලුතෙන් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. එතකොට මෙතනදී WordPress එකක් අලුතෙන් ඉන්ස්ටෝල් කරන්න සහ මේ මූලික දේවල් ටික දන්නවා කියන තැන ඉඳන් තමයි සෙෂන් එක කන්ටිනියු කරන් යන්නේ. ඉතින් ඔයාලා WordPress ගැන A to Z මුලින් නම් සම්පූර්ණ වෙබ් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්න කැමති නම් ඒකට අදාළව ඔයාලා ජොයින් වෙන්න පුළුවන් කෝස් වලට. ඒකට අදාළ ඩිස්ක්‍රිප්ෂන් පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ඒකට අදාළ ලින්ක්ස් හරි. ඉතින් දැන් මෙතනදී හොස්ටිං සහ ඩොමේන් වලට තියෙනවා නම් කෙලින්ම ලෝකල් කම්පියුටර් එකේ තියෙන එක වෙබ් හොස්ට් එකට මූව් කරන්න පුළුවන්. හරි. එතකොට ඔයාලා හොස්ටිං සහ ඩොමේන් ගන්න කොහොමද? එක දෙයක් තමයි ඔයාලට හොස්ටිං ඩොමේන් ගන්න හොස්ටිං සහ ඩොමේන් ප්‍රොවයිඩ් කරන රෙජිස්ටර්ස්ලා එහෙම නැත්නම් රෙජිස්ට්‍රාර්ලා. අදාළ වෙබ් අඩවි තියෙනවා. ඉතින් ඒවෙන් ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. එහෙම නැත්නම් ඔයාලා කෝස් එකත් එක්ක ජොයින් වෙන කට්ටියට නොමිලේම වෙබ් හොස්ටිං සහ ඩොමේන් හම්බ වෙනවා. ඒ නිසා ඒකට වෙනම වියදමක් කරන්න නැතුව කිසිම ගැටලුවක් නැතුව මෙතනදී හොස්ටිං සහ ඩොමේන් පාවිච්චි කරලා ඔයාලා ලෝකල් කම්පියුටර් එකේ හදන්නත් පුළුවන්. ඔන්ලයින්ම පබ්ලිෂ් කරලා වෙබ් එක ඩිසයින් කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ටික සම්පූර්ණ අපි A to Z කෝස් වල කවර් කරනවා. ඉතින් මෙතනදී මම කතා කරනවා දැන් කොහොමද මම ඔන්ලයින් හොස්ට් කරලා තියෙන වෙබ් එක. දැන් මේ තියෙන්නේ මගේ devfindex.tk කියලා ඩොමේන් එකක්. ඉතින් මම මෙන්න මෙතන my blog වලට ගියාට පස්සේ අපි දන්නවා right click කරලා visit site ගියාම මේ විදිහට site එක visit වෙනවා. මේ තියෙන්නේ අලුතෙන්ම WordPress install කරපු මගේ live run වෙන website එක. හරි. දැන් මට ඕන මේ අලුතෙන් මම දැන් computer එකේ මම website එක දැන් හදලා තියෙනවා. දැන් හදපු වෙබ්සයිට් එක මට ඔන්ලයින් දාන්න ඕන. අන්තර්ජාලයට මුදාහරින්න. ඒකට මම ඩොමේන් නේම් එකක් ගන්න ඕන, හොස්ටිං එකක් ගන්න ඕන. ඒතකොට මේ දෙක ගත්තට පස්සේ මෙන්න මේ ඩොමේන් එකයි හොස්ටිං එකයි පාවිච්චි කරලා මම WordPress එක අලුතෙන් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. දැන් මට මේ අලුතෙන් ඉන්ස්ටෝල් කරපු WordPress එකට දැන් මම හදාගත්ත වෙබ්සයිට් එක ගෙනල්ලා දාන්න තමයි ඕන. ඉතින් මේක කරද්දී මුලින්ම ඔන්න මගේ අලුත්ම සයිට් එක නැත්නම් අලුත් ඩොමේන් නේම් එකකට හදාගත්ත සයිට් එකට WordPress එකක් අලුතෙන්ම ඉන්ස්ටෝල් කරලා තියෙනවා. හරි. එතකොට අලුතෙන් ඉන්ස්ටෝල් කරපු WordPress එකේ ඩෑෂ්බෝඩ් එක මට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩෑෂ්බෝඩ් එකේ ඔන්න මොකොත්ම අපි වෙනම ෆීචර්ස් මොකුත් කරලා නැහැ. සාමාන්‍ය ඉන්ස්ටෝල් එක විතරයි. ඊළඟට මේ තියෙන්නේ මගේ කම්පියුටර් එකේ හදලා තියෙන වෙබ්සයිට් එක. එතකොට ඒක localhost/website2 කියලා ෆෝල්ඩර් එකක තමයි හදලා තියෙන ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඉතින් දැන් මම මෙතන මගේ ලෝකල් කම්පියුටර් එකේ තියෙන ඩෑෂ්බෝඩ් එකට යනවා. ලෝකල් කම්පියුටර් එකේ තියෙන වෙබ්සයිට් එකේ ඩෑෂ්බෝඩ් එකට යනවා. දැන් මේ තියෙන ලෝකල් කම්පියුටර් එකේ තියෙන WordPress එක, මේ තියෙන host එකේ install කරපු අලුත් WordPress එක. හරි. දැන් මට ඕනේ දැන් මේ දෙක site එක move කරගන්න ඕනේ. එතකොට අපිට ලේසිම විදිහ තමයි මේකෙදි එක එක plugins තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. මේක manual කරන්නත් පුළුවන්. ඉතින් මම මේකෙදි මුලින්ම බලන්න auto migration එකක් කරන්න පුළුවන්ද කියලා. සමහර විට මේ වැඩේ කරද්දි මේ plugin එකෙන් සමහර වෙලාවට auto migration එක වැඩ කරන්නේ නැතුව යනවා. එහෙම වුණොත් අපිට manual migration එකක් කරන්න පුළුවන් plugin එක පාවිච්චි කරලා. එතකොට මේ කිසිම plugin එකක් පාවිච්චි කරන්නේ නැතුවත් අපිට file ටික database එක පාවිච්චි කරලා manual migration එකක් කරන්නත් පුළුවන්. ඉතින් ওই ආකාර තුනෙන්ම කරන්න පුළුවන්. මේකෙදි මම plugin එකක් පෙන්නන්නම්. මේකෙන් අපිට free මේ වැඩේ කරගන්න පුළුවන්. නැත්නම් සමහර plugin වල limitations තියෙනවා. මේක නම් ගැටලුවක් නැතුව free අපිට site එක සම්පූර්ණ migrate කරගන්න පුළුවන්.
ඉතින් මුලින්ම මම යනවා මගේ කම්පියුටර් එකේ තියෙන හදලා තියෙන වෙබ්සයිට් එකට. ඒකට ගිහලා මම ප්ලගින්ස් වලට යනවා. ප්ලගින්ස් වලට ගිහලා මම ඇඩ් කර ගන්නවා එතෙන්දී. ඇඩ් නිව් ගිහිල්ලා. හරි. මෙතන මම සර්ච් එකක් දානවා. සර්ච් එකක් දානවා. migration කියලා. migration කියලා සර්ච් එකක් දානවා. ඒතර migration කියලා සර්ච් එකක් දැම්මම අපිට මේකේ plugins ගොඩක් බලා ගන්න පුළුවන්. මේකෙදි මෙන්න මේ WP Vivid කියන plugin එක තමයි install කරගන්න ඕනේ. ඉතින් මේකේ සාමාන්‍යයෙන් active installation තියෙනවා ලක්ෂ 2ක් විතර ප්‍රමාණයක්. මෙන්න මෙතන all in one WP migration කියන මේ plugin එක හොඳයි. මේකත් සාමාන්‍යයෙන් 5 million active තියෙනවා. මේ plugin එකේ lazy සහ lazy කියන්නේ ගැටලුවක් නෑ. මේකෙනුත් කරගන්න පුළුවන්. හැබැයි මේක limit තියෙනවා. ඒ කියන්නේ අපේ සාමාන්‍ය ටික site එකේ capacity එක megabyte ගන්න. එහෙම නැත්නම් ධාරිතාව ලොකු වෙද්දි මෙයා limit කරනවා. මෙයාගේ මට මතක විදිහට 1GB විතර වගේ තමයි site එකක් පුළුවන්. ඊට වැඩි වුණොත් මෙයාගෙන් migrate කරගන්න බෑ අපිට. ඒතකොට premium එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට null plugin එකක් දාන්න පුළුවන්. null plugin එකක් දානවා කියන්නේ අපේ website එකට virus එකක් දාගන්නවා වගේ තමයි. ඒ නිසා අපි මේක පාවිච්චි කරන්නේ නැත්තේ හේතුව නිසා. නැත්නම් මේකත් හොඳ plugin එකක්. මෙන්න මේකෙන් අපිට free වැඩේ පාවිච්චි මේක පාවිච්චි කරලා free වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් මම මේක install කරගන්නවා. දැන් මම මේ plugin එක ඔන්න මගේ computer එකේ තියෙන WordPress එකට තමයි දැන් මුලින්ම install කරගත්තේ. පිළිවෙලක් නැහැ. site දෙකට මේ plugin එක install කරගන්න ඕනේ. හරි දැන් මේක computer එකේ තියෙන WordPress එකට install වෙන ගමන් තියෙන්නේ. මම එහෙම යන්නම් මගේ host එකේ තියෙන WordPress dashboard එකට. ඒකටත් ගිහලා මම ওই plugin එක මේ විදිහට install කරගන්නවා. ඉතින් add new ගිහිල්ලා මෙතනින් මම install කරගන්නවා. මොකද්ද migration කියලා search එකක් දැම්මා. migration කියලා search එකක් දැම්මා. ඊට පස්සේ මෙතනින් WP Vivid කියන plugin එක install කරගන්නවා. හරි එතෙන්ද install වෙලා ඉවරයි අපේ host එකට නම් මම එහෙම plugin එක active කරගන්නවා. දැන් මම ගිහිල්ලා බැලුවොත් අපේ local computer එකේ තියෙන එකත් plugin එක install වෙලා තියෙන මම වෙන plugin එක active කරගන්නවා. හරි. දැන් ඔන්න plugin එක active කරගත්තට පස්සේ මෙතන අපිට WP Vivid backup කියලා plugin එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඒතර මෙතනත් අපේ online තියෙන web එකේ dashboard එකේ ඔන්න plugin එක දැන් install කරලා තියෙනවා. හරි. දැන් ඔන්න plugin එක install කරලා තියෙන දෙකේම දැන් මේ තියෙන්නේ අපේ online තියෙන එක, මේ තියෙන්නේ local computer එකේ තියෙන website එක. හරි. දැන් මෙන්න මෙතන තියෙනවා key කියලා එකක්. මෙන්න මේ key කියන එක click කරාම බලන්න. මෙන්න මේ key කියන එකේ මොකක්ද අපිට කියන්නේ? In order to allow another site to send backup to this site. ඒ කියන්නේ වෙන site එකකට backup එකක් මේ site එකට එවන්න ඕන නම් මේ key එක පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්නේ. දැන් අපිට ඕන මේ site එකට backup එකක් එවන්න නෙමෙයි. මේ තියෙන අපේ local computer එකනේ. එහෙනම් අපිට ඕන කරන්නේ මෙන්න මේකට backup එකක් එවන්න. එහෙනම් මම මෙන්න මෙතන ගිහිල්ලා බැලුවොත් key කියන එකේ බලන්න in order to allow another site to send backup to this site. ඒ කියන්නේ වෙන site එකකට allow කරනවලු backup එකක් එවන්න මේ site එකට. එහෙනම් අපිට ඕන මේ site එකට backup එක ගන්නනේ. එහෙනම් backup එක ගන්න ඕන අපේ online තියෙන site එකට. දැන් එහෙනම් මම ඒකේ key කියන තැනට ගිහිල්ලා key එක generate කරනවා. ඉතින් මෙතන 8 hours වෙනකන් key එක valid අපිට ඕන නම් මේක change කරගන්න පුළුවන්. හරි. ඒක ගැටලුවක් නෑ. ඉතින් එච්චර වෙලාවක් යන්නේ නැති වෙයි කියලා හිතමු migration එකට. හරි. දැන් එතකොට migrate කරන්න අපිට අවශ්‍ය site එක තියෙන දැන් මේක තමයි අපේ අලුත් site එක. මේකට තමයි backup එක ගේන්න ඕනේ. එහෙනම් backup එක ගේන්න ඕන site එක අලුත් එක. අපේ ඒකට මම key එක generate කරගත්තා. දැන් මම මේ key එක copy කරගන්නවා. මේ key එක copy කරලා අපිට පුළුවන් ගිහිල්ලා අපේ පරණ site එකට ගිහිල්ලා පරණ කියන්නේ අපි හදලා ඉවර වෙලා තියෙන site එක. ඒකේ backup and restore කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතන database and file කියලා මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනට යන්න ඕන key එක. දැන් key එක ගත්තනේ අපි අලුත් site එකෙන්. ඒ key එක අරන් ගිහිල්ලා අපි site එක දැන් එවන්නේ මෙන්න මේකනේ. එතකොට මෙන්න මෙයාට ගිහිල්ලා අපි දෙනවා auto migration කියන තැනට යන්න. ඒ කියන්නේ අපේ හදලා ඉවර site එකේ auto migration කියන තැනට යන්න ගිහිල්ලා එතනින් මේක paste කරගන්න. paste කරලා save කරන්න. save කරාට පස්සේ මෙන්න මේක tick වෙලා තියෙන්න ඕනේ. ඒක default tick වෙලා තියෙනවා. හරි save කරගත්තානේ. ඊට පස්සේ අපිට තියෙන්නේ clone transfer කියන එක දෙන්න. ඊට පස්සේ අපේ මේ website එක transfer වෙනවා. එහෙනම් නැත්නම් අපේ මෙන්න මේ අලුත් site එකට ඔටෝම transfer වෙනවා. මේක වෙන්නේ ඒ servers හරහා තමයි ඒ අදාළ වැඩේ වෙන්නේ. ඒකට අපේ data මොකුත් යන්නේත් නැහැ මේ migration එක කරද්දී. අපි බලමු දැන් මේකෙදි අපිට කියනවා මෙන්න මේ site එක මේ තියෙන අපේ local computer එකේ තියෙන site එක ඒක මෙන්න මේ site එකට move වෙනවා කියලා කියනවා. දැන් මේ පෙන්නන්නේ ඒකේ progress එක. ඉතින් මේක සම්පූර්ණ fill වෙලා complete වෙනකන් අපිට ඉන්න වෙනවා. complete වුණාට පස්සේ ගැටලුවක් නැහැ. එතකොට site එක ඔන්න move වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට restore කරලා හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගත්ත backup එක restore කරන්න පුළුවන්. හරි එහෙනම් අපි මේකේ migration එක යනකන් නිමු.
හරි දැන් ඔයාලට බැලුවොත් මෙතනදී පේනවා දැන් මෙතන බෑකප් එකේ ටයිම් අවුට් වෙලා දැන් බෑකප් එක ආපහු 6 සෙකන්ඩ් වලින් වගේ මෙයා try කරනවා කියලා කියනවා. හරි දැන් ආයෙ බලමු. එයා දැන් බෑකප් එක එකපාරක් ඔන්න යන්න ගිහිල්ලා ඔටෝ මයිග්‍රේෂන් එකේ බෑකප් එක එයාට යවා ගන්න බැරුව මොකක් හරි වෙලා ඔන්න ඒක ආපහු රිට්‍රයි කරනවා. දැන් මෙයා ආපහු රිට්‍රයි කරනවා. ඒ කියන්නේ යම්කිසි ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයා මේ වගේ මේක කරද්දී මේ විදිහට සමහර විට ක්ලෝන් එක ඔටෝ ට්‍රාන්ස්ෆර් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒකට හේතුව වෙන්නේ ඒ අදාළ සර්වර්ස් වල තියෙන මොන හරි ලිමිටේෂන් සහ ඒ අදාළ දේවල් නිසා. හරි. දැන් මෙතෙන්දී මට තේරෙනවා දැන් මේක හරියන්නේ නැහැ ඔටෝ මයිග්‍රේෂන් එක. ඉතින් මේක කරගන්න පුළුවන් වුණා නම් ලේසියි. මොකද ඒකට අපේ වෙබ්සයිට් එක දැන් අපේ තියෙන අපේ data යන්නේ නැහැ. මේක සර්වර් කරා ඉන්ටර්නෙට් තමයි ක්ලෝන් එක යන්නේ. ඉතින් දැන් මෙතෙන්දී මම මේක කැන්සල් කරලා දාන්නම්. හරි මේක කැන්සල් කොහොමද මේක තව ටිකක් කළාදී කැන්සල් වෙනවා. ඉතින් මම මේක කැන්සල් කරනවා. එතකොට ඔන්න ඔටෝ මයිග්‍රේෂන් එක try කරලා සමහර විට කරගන්න පුළුවන්. ඒකත් අර ෆීචර් එක කියලා දෙන්න ඕන නිසා තමයි එතෙන්දී මම ඔටෝ මයිග්‍රේෂන් එක කරලා පෙන්නුවේ. ඉතින් එහෙම නැත්තම් හරියටම මේ වැඩේ කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව අපිට එහෙනම් මැනුවල් මේ ප්ලගින් එක පාවිච්චි කරලා මයිග්‍රේෂන් එක කරන්න පුළුවන්. ඉතින් මේ ප්ලගින් එක පාවිච්චි කරලා මැනුවල් කරගන්නේ මෙන්න මෙතනට යන්න backup and restore කියන තැනට. ඒ කියන්නේ දැන් අපේ මෙන්න මේ තියෙන site එක අපේ local computer එකේ තියෙන site එක backup කරලා අපිට ඒ කියන්නේ මේකේ තියෙන copy එක අරගෙන ඒ copy එක අලුත් site එකට දාන්නයි තියෙන්නේ. ඉතින් ඒක කරන්න තියෙන්නේ පරණ site එකට මුලින්ම ගිහිල්ලා backup and restore කියන තැනට යන්න. ඒකට ගියාට පස්සේ මෙතන අපිට backups කියලා පෙන්වනවා. ඒ කියන්නේ අපිට මෙතන මොනවා හරි කලින් backups ඇවිල්ලා තියෙනවා නම් තමයි මෙතන පෙන්වන්නේ. තාම මොකුත් නෑ. අපි backup එක ගන්නන්නේ මේකටනේ. හරි. හදලා ඉවර site එකේ backup and restore ගිහලා කෙලින්ම මෙන්න මේක ටික් කරලා තියන්න. database file දෙකම. ඊට පස්සේ backup now කියන එක දෙන්න. backup now කියන එක දුන්නාට පස්සේ මේ විදිහට ඔයාගේ site එක backup වෙන්න ගන්නවා. මේකෙදි වෙන්නේ ඔයාගේ මෙන්න මේ site එකේ backup file එකක් මේ plugin එකෙන් හදා ගන්නවා. එතකොට ඒ plugin එකෙන් හදන backup file එක තමයි අපි ගෙනහිල්ලා අපිට අප්ලෝඩ් කරන්න තියෙන්නේ මෙන්න මේ අලුත් site එකට. සරලවම කිව්වොත් කොපි අහන්න. දැන් backup එක වෙලත් ඉවරයි. ඒ කියන්නේ backup එක හදලත් ඉවරයි. backup එක හදන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉතින් backup එක හැදුවම අපිට මෙතන පෙන්නනවා backups කියන තැනට ගියාම මෙතන අපිට backup බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් දැන් මේකේ backup එක හැදුවනේ. එහෙනම් මේක download කරගන්න. download click කරාට පස්සේ අපිට පෙන්නනවා මේකේ backup එකේ size එක. ඉතින් මේක ඇත්තටම පොඩි size එකක් තියෙන megabyte 26යි. මේ site එකේ ඇත්තට ලොකු capacity එකක් නැහැ. ඉතින් හදිස්සියට වගේ backup file එක ලොකු වුණොත් මේකේ backup file කීපයක් මෙතන තියෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන මේ file ඔක්කොම download කරගන්න. දැන් මේක එකයි තියෙන්නේ මම download කරගන්නවා. හරි plugin එකේ backup file එක download කළා. දැන් ඊට පස්සේ මේ site එක මොකද කරන්න තියෙන්නේ? මෙහෙම තියෙද්දි අපි අලුත් site එකට යනවා. අලුත් site එකට ගිහලා backup and restore කියන තැනට යනවා. ගිහිල්ලා එතන එනවා uploads කියන තැනට. මෙන්න මේ uploads කියන තැනට ඇවිල්ලා මෙතන click කරලා download කරපු file එක select කරලා දෙන්න තියෙන්නේ. එහෙම නැත්නම් මේක අපි drag and drop කරලා මෙතනට දාන්නත් පුළුවන්. ඉතින් මගේ file එක තාම download වෙලා ඉවර නැහැ වගේ. හරි දැන් මෙතනදී මගේ file එක download වෙලා ඉවරයි. ඉතින් මට මේ file එක මෙහෙම drag and drop කරලා මේ විදිහට දාගන්න පුළුවන්. ඉතින් එහෙම දැම්මට පස්සේ file එක මෙතන පෙන්නනවා file එක ගත්තා නම් ඊට පස්සේ අපිට මෙතන upload කියන එක click කරා නම් මෙතන අපිට upload වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන upload progress එක යනවා. ඉතින් මේක 100% වෙලා upload එක complete වෙනකන් ඉන්න තියෙන්නේ. ඉතින් එහෙම upload එක complete වුණාට පස්සේ අපිට ඊළඟට මේකේ සම්පූර්ණ restore එක කරලා site එකේ migration එක complete කරගන්න පුළුවන්. හරියනම් අපි upload වෙනකන් ඉමු ටික වෙලාවක්. හරි දැන් මෙතනදී මගේ site එකට අදාළ backup එක upload වෙලා ඉවරයි. ඉතින් upload එක complete කියලා මෙතන වැටෙන එක okay කළා. මෙතනත් අපිට දැන් හරි. ඉතින් දැන් මෙතන upload වුණාට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් backups වලට ගියාම දැන් අපි අලුත් website එකේ backup වලට ගියාම මෙතන අපිට බලා ගන්න පුළුවන් backup එක ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මම මෙන්න මෙතනට ගිහලා අලුත් site එක ආපහු new tab එකකින් open ඒ tab එකේම open වුණා. හරි. ගැටලුවක් නැහැ. new tab එක open කළාත් අපිට බලා ගන්න පුළුවන්. දැන් මම මේක ආපහු dashboard එකට යනවා. දැන් අපේ අලුත් site එක මම මෙතන new tab එක open කරගන්නම්. එතකොට දැන් බලන්න මෙතන මේ මොකද්ද? පරණ site එක තාම මුකුත් වෙලා නැහැ. ඒ කියන්නේ මෙතන WP vivid කියන backup එකට ගියොත් දැන් සිද්ධ වුණේ අර අපේ හදපු site එකේ backup එක. එහෙම නැත්නම් ඒ copy එක මේ website එකට ගෙනාව විතරයි. තාම මේක install කරගත්තේ. එහෙම නැත්නම් ඒක restore කරගත්තේ නැහැ. දැන් මම WP vivid backup වලට ගියාට පස්සේ බලන්න පුළුවන් මෙන්න මෙතන backup file එක ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් අපි backup එක ගත්තේ manual විදිහට. ඒ කියන්නේ අනිත් site එකෙන් download කළා මේකට upload කළා. ඉතින් අර auto migration එක හරි ගියා නම් ඒකෙන් වෙන්නේ මොකද්ද? මෙන්න මෙතන backup file එක යා server එක හරහාම internally එවන එක කරන්නේ. හරි. දැන් මෙතනදී අපි ඔන්න backup file එක දැන් දාගෙන ඉතින් දැන් ගැටලුවක් නැහැ. මෙන්න මෙතන backup එකට ආවට පස්සේ restore කියන මෙන්න මේක click කරන්න. ඊට පස්සේ අපිට මේ වගේ එනවා screen එක. මෙතනින් restore කියන එක දෙන්න. ඊට පස්සේ අපෙන් අහනවා ඇත්තටම දැන් restore කරන්න ඕනද කියලා. මම කියනවා okay. ඊට පස්සේ මේ විදිහට restore වෙන process එක බලා ගන්න පුළුවන්.
ඉතින් මේක සම්පූර්ණ ප්‍රොසෙස් එක ඉවරනකම් පොඩි වෙලාවක් යයි. ඒක තීරණය වෙන්නේ කොච්චර වෙලා යනවද කියලා ඔයාගේ තියෙන ෆයිල් සයිස් එකත් එක්ක. හරි මෙතනදී නම් ලොකු ෆයිල් සයිස් එකක් තිබ්බේ නැහැ. ඒ නිසා රීස්ටෝක් එක සක්සස්ෆුල් කියලා තියෙනවා. ඉතින් ඕකේ ක්ලික් කරා නම් අපිට දැන් කියනවා ආපහු ලොගින් වෙන්න කියලා. ඉතින් ලොගින් වෙන්න කියලා කියන සයිට් එකේ යූසර් නේම් පාස්වර්ඩ් පාවිච්චි කරලා අලුතෙන් ලොග් වෙන්න ඕන. මොකද දැන් මේ තියෙන්නේ අපි අලුතෙන් ඉන්ස්ටෝල් කරගත්ත WordPress එක නෙමෙයි අපේ අර කලින් හදපු වෙබ්සයිට් එක තමයි දැන් තියෙන්නේ. එහෙනම් ඒකට අදාළව මෙතනට යූසර් නේම් පාස්වර්ඩ් දීලා ලොගින් වෙන්න පුළුවන්. ඊළඟට දැන් මම මේ සයිට් එකට ගිහිල්ලා බැලුවොත් ඒ කියන්නේ අපි අලුත් සයිට් එක දැන් මම රීෆ්‍රෙෂ් කරලා බැලුවොත් දැන් මට බලා ගන්න පුළුවන් අර අපි ලෝකල් කම්පියුටර් එකේ හදලා තිබ්බ සයිට් එක දැන් ඔන්න සම්පූර්ණයෙන්ම අපේ අලුත් ඩොමේන් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ අලුත් ඩොමේන් එකට වෙබ් එක දැන් පබ්ලිෂ් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට අපිට වෙබ් එක පබ්ලිෂ් කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය විදිහට දැන් මේ තියෙන්නේ පරණ සයිට් එක. කියන්නේ අපේ කම්පියුටර් එකේ තිබ්බගෙන හොස්ට් එකකට දැන් මෙතන ඒකට අදාළ යූසර් නේම් පාස්වර්ඩ් දීලා තමයි දැන් ලොගින් වෙන්න ඕන. ඉතින් මේ විදිහට යූසර් නේම් පාස්වර්ඩ් දීලා ලොගින් වෙලා සාමාන්‍ය විදිහට සයිට් එක ඉතුරු කටයුතු කරගෙන යන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට අපිට වෙබ්සයිට් එකක් මයිග්‍රේෂන් කරගන්න පුළුවන් ඉතාලම ලේසියෙන් ප්ලගින් එකක් පාවිච්චි කරලා. ඉතින් මේකෙදී අපි ප්ලගින් එකක් පාවිච්චි කරලා එතන තිබ්බ එක ඔප්ෂන් එකක් ෆොටෝ මයිග්‍රේට් කරන්න සහ අනිත් එක අපි මැනුවල් බෑකප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා මයිග්‍රේට් කරගත්තා. ඉතින් ওই ආකාර දෙකෙන්ම අපිට වෙබ් එකක් පහසුවෙන්ම මයිග්‍රේට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ එක එන්වයරන්මන්ට් එකකින් අපිට තව එන්වයරන්මන්ට් එක වෙබ් එක ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපි ප්ලගින් එකක් පාවිච්චි කරලා මේක කරන්න පුළුවන් වගේම ප්ලගින් එකක් නැතුවත් අපිට සම්පූර්ණ ෆයිල් ටික ඩවුන්ලෝඩ් කරලා හොස්ට් එකෙන් ඩේටාබේස් එකක් ඩවුන්ලෝඩ් කරලා සම්පූර්ණ මැනුවල් මේ මයිග්‍රේෂන් එක කරන්නත් පුළුවන්. ඉතින් ප්ලගින් එකක් නැතුව කරන්න ගියොත් ඒක ටිකක් කරදරයි. අපිට ඒක සම්පූර්ණ ඩේටාබේස් හරියම ඔක්කොම හදලා සම්පූර්ණ සෙටප් එකම අපිට මැනුවල් කරන්න වෙනවා. ඉතින් ඉස්සරහට මම සම්පූර්ණ කොහොමද මැනුවල් මයිග්‍රේෂන් එකක් කරන්න කියන එකත් කතා කරනවා. එහෙනම් මෙතෙන්දී ඔන්න අපි ප්ලගින් එකක් පාවිච්චි කරලා සයිට් එකක් ඉතාම නිවැරදිව සාර්ථකව මයිග්‍රේට් කරගන්න විදිය කතා කළා. ඉතින් එහෙනම් ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාගේ මොනවා හරි තියෙන අදහස් පහලින් කමෙන්ට් කරලා එහෙනම් subscribe කරලා එකතු වෙලා ඉන්න. එහෙනම් මේ සෙෂන් එක මෙතනින් නවත්වනවා. එහෙනම් අපි ඊළඟ සෙෂන් එකෙන් හම්බෙමු.